Pascal program. හරි. අපේ මේ දෙවෙනි දවස්. right. බලන්නකෝ මේ මොකද්ද? අපි ඩවුන්ලෝඩ් කරගත්ත software එකක් ඉස්සෙල්ලා. මොකද්ද? Pascal XE. මම දැන් මේක ඩවුන්ලෝඩ් කරන විදිය ෂෝ කරන විදිය මොකොත් කියන්නේ නැහැ. ඔයාගේ කම්පියුටර් එකට ඉනිෂියලි Pascal කියන භාෂාවෙන් කතා කරන්න තේරෙන්නේ නැහැ. හරිද? එයා කතා කරන්නේ 1 and 0 වලින් කියලා ගන්න එක සහ බිංදුව මැෂින් ලැන්ග්වේජ් එකෙන් කතා කරන්නේ. හරිද? මැෂින් ලැන්ග්වේජ් එකෙන් අපි කියනවා යාන්ත්‍ර භාෂාව කියලා කියනවා. හරිද? මේ ලැන්ග්වේජ් එක කතා කරන ඔයාගේ කම්පියුටර් එකට Pascal පුළුවන් වෙන නම් ඉන්ස්ටෝල් කරනවා Pascal XE කියන software එක. හරි. ඊසත් අපි මේක ගැන කතා කරා. දැන් මම අද දවසේ software එකක් පාවිච්චි කරනවා. සර් ඕක මොකද්ද? ඕක කොහෙන්ද ආවේ? සර් අපි ඕක කොහෙන්ද ගන්න ඕනේ? නම් අහන්න එපා. මෙන්න software එක ලියා ගන්න. ටක් ගාලා ලියා ගන්න Pascal XE. හරි. මේකට alternatives විදියට ඔයාලට පුළුවන් Lazarus IDE පාවිච්චි කරන්න. මම ඉස්සර පාවිච්චි කරේ ඒක. දැන් මම පාවිච්චි කරන එක නෙවෙයි. එහෙම නැත්නම් ඔයාලට Turbo Pascal පාවිච්චි කරන්න පුළුවන්. හරිද? එහෙම නැත්නම් free Pascal අනම්මනම් කියලා එන ගොඩක් තියෙනවා. කැමති එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ අපි ඉස්සරේ කතා කරා Pascal language එකෙන් කොහොමද අපි කම්පියුටර් එකත් එක්ක මේ කතා බහ කරලා අපිට ඕන වැඩක් කරගන්න ඉනිෂියලි අවස්ථාව ගන්න. අපි ඉස්සරේ කතා කරා හරි string එකක් කියන්නේ මොකද්ද කියලා මතක් කරගන්න. strings කියන්නේ හරිද? quotation marks දෙකකට මැදි වෙච්ච content එකක්. හරි. මේ content එකේ තියෙන්න පුළුවන් අපි කිව්වා letters තියෙන්න පුළුවන් කිව්වා අකුරු. හරිද? ඊට පස්සේ digits තියෙන්න පුළුවන් කිව්වා ඉලක්කම්. හරි. ඊට පස්සේ special characters තියෙන්න පුළුවන් කිව්වා විශේෂ අනුලක්ෂණ. හරි. එකෙන් අදහස් කරන්නේ ළමයි හිතන්නකෝ මෙන්න මේ content එක වෙනුවට මම quotation mark එකක් දාලා මගේ නම ලිව්වා කියලා. මෙන්න මේක මොකද්ද? මම programming වල සලකනවා string එකක් කියලා. හරිද වැඩි? right. මම රවින්දු කියලා ලිව්වොත් ඒක string එකක්. මම quotation mark එකක් දාලා 1995 කියලා ලිව්වොත් හිතන්නකෝ මම ඉපදිච්ච අවුරුද්ද. ඒකත් string එකක්. හරිද? නැත්තම් හිතන්නකෝ මම මොනවා හරි quotation mark එකක් දාලා මේම ලිව්වා කියලා. හරිද? අකුරු ඉලක්කම සම්බන්ධ ඒකත් string එකක්. හරිද? මම ලිව්වා කියනකොට හර්ෂාදී ලකුණ hashtag එක x sign එකයි ඔහොම set එකකුයි RAV කියලා. ඒකත් string එකක්. keyboard එකෙන් type කරන ඕන කෙහෙල් මලක් අයිති වෙන්නේ මොකේද? string එක. අපි කිසිදී strings ගැන කතා කරා. හරිද වැඩි? right. හරි. ඊට පස්සේ මතක් කරන්නකෝ වෙන මොනවද කරේ අපි? අපි ඊට පස්සේ write command එක ගැන කතා කරා. මං කිව්වා කම්පියුටර් එකට තියනවා කියලා. හරි. මං කිව්වා කම්පියුටර් emojis දාන්න බෑ strings වලට. හරි. මේ අර කියපු જાති ටික විතරයි. හරි. මම කිව්වා කම්පියුටර් එක තියනවා කියලා. හොරෙන් මේ තියෙන්නේ මගේ YouTube. හරි. channel එකේ link එක. හරිද? බලන්නකෝ මේ හරි බලන්න ඊට පස්සේ අපි කතා කරා write command එක ගැන. කම්පියුටර් එකට තියනවා කිව්වා standard input device එකකුයි standard හරි output device එක හරි සම්මත ආදානුපක්‍රමයක් තියනවා කිව්වා සම්මත ප්‍රතිදාන උපක්‍රමයක් තියනවා කියලා කිව්වා. හරිද? සම්මත ආදානුපක්‍රමයකුයි සම්මත ප්‍රතිදානුපක්‍රමයකුයි තියනවා කියලා කිව්වා. කම්පියුටර් එකේ ස්ටෑන්ඩඩ් ඉන්පුට් ඩිවයිස් එක තමයි මොකද්ද? අපි කිව්වා කීබෝඩ් එක කියලා. හරිද? කම්පියුටර් එකේ ස්ටෑන්ඩඩ් අවුට්පුට් ඩිවයිස් එක තමයි අපි කිව්වා ස්ක්‍රීන් එක කියලා. හරිද? එතකොට කම්පියුටර් එකක් කාගෙන් හරි ඉන්පුට් එකක් බලාපොරොත්තු වෙනවා නම් ඒක බලාපොරොත්තු වෙන්නේ මොකෙන්ද? කීබෝඩ් එකෙන් කියලා අපි කිව්වා. හරි? කම්පියුටර් එකක් මොකක් හරි ප්‍රතිදානයක් දෙනවා නම් ඒක දෙන්නේ කම්පියුටර් එකේ ස්ක්‍රීන් එකට කියලා කිව්වා. ඒ කියන්නේ මම print command write command එක දීලා මගේ නම display කරන්න කියලා කිව්වොත් නැත්නම් මගේ නම එළියට පෙන්වන්න කිව්වොත් output කරන්න කියලා කිව්වොත් කම්පියුටර් එකකින් print out එකක් දෙන්නේ නැහැ. printer එකක් තිබ්බ පළිට එයා කෙලින්ම එක screen එකට පෙන්න screen එක. හරිද වැඩි? right. ඊට පස්සේ අපි කතා කරා write command එක ගැන. හරි. අපි කතා කරා write command එක ගැන. බලන්නකෝ මේ output එකක් දෙන්න අපි පාවිච්චි කරපු command එක තමයි write command එක. write command එක දාලා brackets දෙකක් දාලා අපි කතා කරා මෙන්න මෙහෙම string එකක් මේක ඇතුළට දාන්න පුළුවන් කියලා. දැන් ඔයාලා string එකක් කියන්නේ මොකක්ද කියලා දන්න. හරිද? මම කම්පියුටර් එකට කිව්වොත් මෙන්න මෙහෙම රවිදු කියලා මට display කරන්න කියලා. හරිද?
එයා මොකද කරන්නේ කම්පියුටර් එක ප්‍රෝග්‍රෑම් එකක් පටන් ගන්න මොකක්ද දාන්න ඕන කිව්වද begin දාන්න ඕන කිව්වා ප්‍රෝග්‍රෑම් එක ඉවරන තැනට end දාන්න ඕන කිව්වා end වුණාට පස්සේ dot එකක් දාන්න ඕන කියලා කිව්වා මුළු Pascal ප්‍රෝග්‍රෑම් එකකට තියෙන්නේ එකම එක dot එකයි කියලා කිව්වා මෙන්න මෙතන හරිද ඉන්ස්ට්‍රක්ෂන් ලයින් එකක් තමයි මේ තියෙන කම්පියුටර් එකට දීපු write කියන කමාන්ඩ් එකෙන් මොකද කරන්නේ මෙන්න මේ අදාළ string එක screen එකේ display කරවන්න පුළුවන් කියලා අපි කිව්වා බලන්නකෝ හරි බලන්නකෝ මේ තියෙන අපේ Pascal ප්‍රෝග්‍රෑම් එක හරි බලන්න begin කියලා පටන් ගන්න පුළුවන් ප්‍රෝග්‍රෑම් එකක් පේනව නේද right පේනවා ඊට පස්සේ end කියලා ඉවර කරන්න පුළුවන් මේ ගිසතිය ටික කරන්නේ තව විනාඩි 15ක් විතරයි ගිසතිය ටික මතක් කරලා දෙන්න right ඊට පස්සේ write කියන command එක ලිව්වා මේක ඇතුලේ string එක single quotation නා මම අත double quotation දාලා තියෙන්නේ හරි right ඔන්නම ලිව්වා ඊට පස්සේ මෙතනින් අපිට පුළුවන් මේ program එක execute කරලා බලන්න හරි save කරන්න කියනවා desktop එකේ මම save කරනවා day2 කියලා .pas file එකක් විදියට හරි ඔන්න save කරා හරි ඊට පස්සේ බලන්නකො program එක run වෙනවා මෙන්න code එක වැඩ කරනවා කියලා දැම්මා මෙන්න output එක එනවා day2.exe හරි output එක ආවා off වෙලා ගියා ආයෙත් execute කරනවා හරි මෙන්න එකපාරට right command එකෙන් hello කියලා කවිඳු කියලා වැටෙනවා නැතුව යනවා හරිද ඔයාලට පේන්නේ නැහැ බොහොම සුළු මොහොතකට තමයි ඒක වැටලා තියෙන්නේ හරි අපි කරන වැඩේ program එකේ code එක ටික වෙලා screen එකේ රඳවා තබා ගන්න ඕන නිසා අපි ලියනවා readln කියලා command එක මම මේක ගැනත් පැහැදිලි කරන්න තව චුට්ටෙන් computer එකට command එකකින් command එකක් වෙන් කරලා අඳුර ගන්න ඕනකමට අපි දානවා හැම instruction line එකක්ම අගට semicolon එකක් දානවා දැන් මේ අනි instruction line එකක් තියෙනකොට බලන්න අහන් ඉන්න හරි instruction line එකත් එක line එකයි නම් මට තියෙන computer එකට දීපු එක instruction එකයි නම් එයාව වෙන කෙනෙක්ගෙන් වෙන් කරලා අඳුර ගන්න දෙයක් නැහැ නේ ඒ නිසා මම එයාකට semicolon දාන්නේ නැහැ හැබැයි මම instruction line දෙකක් ලියපු ගමන් මේ විදිහට computer එකට බැරුව යනවා හරි එක instruction එකකින් තව instruction එකක් වෙන් කරලා අඳුර ගන්න හරිද ඒක නිසා අපි කරන වැඩේ මේ instruction line දෙක අතරට දානවා semicolon හරිද වැඩේ instruction line දෙක අතරට අපි semicolon එකක් දානවා හරි හරි දැන් මේක run කරලා බලපුවම ඔයාලට පේනවා ඇති බලන්න දැන් ස්ක්‍රීන් එකේ වැටෙනවා මගේ නම මම මේකේ මේ ප්‍රොපර්ටිස් වලට ගිහිල්ලා මෙයාගේ ෆොන්ට් සයිස් එක ටිකක් වැඩි කරලා ගන්නම් මොකද නැත්තම් ඔයාලට ස්ක්‍රීන් එක හරියට පේන්නේ නැති නිසා මම ෆොන්ට් සයිස් එක 36 විතර දානවා හරි දැන් ඔයාලට ස්ක්‍රීන් එකේ පැහැදිලිව පේන්නේ නැති මගේ නම වැටලා තියෙනවා බලන්නකෝ එක්සිකියුට් කරපුවාම අපේ හරි එක්සිකියුෂන් ස්ක්‍රීන් එක ආවා මෙන්න මේම මෙන්න මගේ නම ඩිස්ප්ලේ වෙනවා හරි ඇති හරි මගේ නම ඩිස්ප්ලේ වෙනවා තව ඕනනම් මේ ඩිස්ප්ලේ අවුට්පුට් එකේ මම පොඩ්ඩක් සයිස් එක වැඩි කරන්නම් 72 විතර ඩබල් වෙලා විතර පේන්නේ ෂේප් නේ හරි එළියට පයින් අපි ආවි දැන් හරි මෙන්න ඔයාලට ස්ක්‍රීන් එකේ මේ පේනවා අපි පල්ලෙහාට කොලම් ගණන් වැඩි කරගන්නේ දැන් මේ ඇයි මේ අන්තිම ඉන්ස්ට්‍රක්ෂන් එකට මේ semicolon එක දැම්මේ නැත්තේ එයා අවසාන ඉන්ස්ට්‍රක්ෂන් නිසා කම්පියුටර් කොහොමද දන්නව එතනින් යට තව ඉන්ස්ට්‍රක්ෂන්ස් අඳුර ගන්න දෙයක් නැහැ නේ අන්න ඒ නිසා හරි ඔන්න මම ආපහු ස්ක්‍රීන් ෂෙයාර් එක ඔෆ් කළා අතෙන්ට ගිහින් කියලා දෙනවා මොකක්ද ලියපු කෝඩ් එකේ තේරුම කියලා බලන්නකෝ හරිද readln හරි readln කියන කමාන්ඩ් එකෙන් ළමයි කරන්නේ කම්පියුටර් එක රවට්ටන එක මම ඉස්සෙල්ලා කිව්වා read කියන්නේ input එකක් බලාපොරොත්තු වෙනවා කියන එක ln කියන්නේ enter command ඔන්න මේ read කියන්නේ එයා expecting input හරි ln කියන්නේ මොකද්ද enter command enter key එක එහෙම නැත්නම් right enter key එක ඔබයි කියලා බලන් ඉන්නවා කියන එක තමයි readln කියන එකේ අදහස කම්පියුටරට මම කියනවා ඔයා මෙන්න මේ instruction line එක නැත්නම් මෙන්න මේ string එක display කරන්න මොන quotationද single quotation නේ හරි single quotation මෙන්න මේ string එක display කරන්න කරලා මම enter command එක දෙනකන් චුට්ටක් ඉන්න කියලා. දැන් කම්පියුටර් එක පළවෙනි line එක කොච්චර වේගෙන් execute කරත් වැඩක් නැහැ. මම එයාට enter command එක දෙනකන් පළවෙනි line එකේ output එක display කරන් එයා ඉන්න ඕනේ. හරිද? එහෙම තමයි අපි ආව රවට්ටලා output එක එළියට පේන්න තියාගන්න. මේ line එකෙන් කරන්නේ මේ වැඩේ. ඒක හිතන්න එපා ඇත්තට ඔයිට වැඩිය. එතනින් එහාට දෙයක් නැහැ. හරිද? මේ ටික තමයි අපි ගිසතිය කරේ. හරිද? ආයෙත් මතක් කරොත් program එක පටන් ගන්න begin වලින් ඉවර වෙන්නේ end වලින් කියලා කිව්වා. program එකකට තියෙන එකම එක dot එකයි. ඒ dot එක දාන්නේ program එකේ අගට කියලා කිව්වා.
ඉන්ස්ට්‍රක්ෂන් ලයින් එකකින් ලයින් එකක් වෙන් කරලා අඳුර ගන්නවත් කම්පියුටර් එකට බෑ. ඒ නිසා අපි මේ ලයින්ස් දෙක වෙන් කරලා අඳුර ගන්න අතරමැදට සෙමිකෝලන් එකක් දාන්න ඕනේ කියලා කිව්වා. හරිද? සෙමිකෝලන් එකෙන් කරන්නේ එක ඉන්ස්ට්‍රක්ෂන් එකක් ඉවරයි. තව ඉන්ස්ට්‍රක්ෂන් එකක් පටන් ගන්නයි යන්නේ කියලා කම්පියුටර් එකට ස්පෙસિෆිකලි පෙන්වන එක කියලා කිව්වා. හරිද? ඊට පස්සේ මෙන්න ස්ට්‍රින්ග් එකක් කියලා කිව්වා. හරිද? ස්ට්‍රින්ග් එක ලියන්නේ කොහොමද? කීබෝඩ් එකකින් ඉන්පුට් කරන ඕන කැරක්ටර් එකක් මේ quotation mark එකක් ඇතුළට දාලා ලියපුවම මේකට කම්පියුටර් සලකන ස්ට්‍රින්ග් එකක්. right command එකෙන් string එක display කරන විදිහ අපි කිව්වා. හරිද? right command එකෙන් output එකක් දෙන්න පුළුවන් screen එකට. read ln එකෙන් කරන්නේ output එක චුට්ට වෙලාවක් අඳවා තියාගන්න එක screen එකේ කියලා අපි කිව්වා. හරි. ඊට පස්සේ හරි. ඊළඟට අපි ගියා ගණන් හදන්න. හරිද? ගණන් හදන්න ගියපුවාම මේමයි. අද අපි කරන වැඩේට ගණන් හදන ඒවා ලොකුවට බලපාන්නේ නැහැ. හරිද? addition, subtraction, multiplication, division, ඊට පස්සේ exponentation මේක නෑ. හරි? integer division and modulus division කියලා සෙට් එකක් ගැන අපි කතා කරා. මේ ඔපරේටර්ස් වැඩ කරන්නේ කොහොමද? මේ වගේ අනුපිළිවෙල කොහොමද අපි මේ හිතාගන්නේ හැමදේම කතා කරා. අද පාඩමට මේ ටික අවශ්‍ය වෙන්නේ නැති නිසා මම අද පාඩමට මේ ටික කතා කරන්නේ නැහැ. හරිද? අද පාඩමට right command එකේ output දෙන විදිහේ string අනම්මනම් කතන්දර ඕන හින්දා තමයි මම ඒක කතා කරේ. මේ ටික තියෙනවා YouTube වීඩියෝ එකේ. මෙන්න YouTube channel එක මෙන්න නම. හරි? ගිහිල්ලා YouTube වීඩියෝ එකේ තියෙනවා Pascal programming day 1 free කියලා search කරලා ඉවරලා. හරි? ඒකෙන් මේ ටික බලාගෙන ඊළඟට අපි අද කතා කරන්න යන්නේ ළමයි variables ගැන. දන්න. හරි? විචල්්‍ය ගැන තමයි කතා කරන්නේ. හරිද? කම්පියුටර් එකකට තියෙනවා කම්පියුටර් එකට තියෙනවා RAM එකක්. හරිද? concept එක මම මේ කියලා දෙන්න හදන්නේ random access memory. සංකල්පයක්. මේක මෙහි විදිහටම වෙනවා මේකම තමයි වෙන්නේ කියලා හිතා ගන්න එපා. සංකල්පයක්. හරි? අපි කියනවා කම්පියුටර් එකේ RAM එක කියලා. හරි. ඔන්න හොඳට බලන් ඉන්න variables කෙනෙක් කියලා දෙන්න හද. අද පාඩම තමයි මෙතන ඉන්නේ. හරි නේද? right. දැන් RAM එක කියන එකට අපිට පුළුවන් කම්පියුටර් එකට කියන්න මේ මට මතක තියාගන්න පොඩි එකක් තියෙනවා. ඔයා RAM එකට දාලා මතක තියාගන්නකෝ කියලා රික්වෙස්ට් එකක් ඉදිරිපත් කරන්න පුළුවන් කම්පියුටර් එකට RAM එකට. හරිද? ඒ කියන්නේ හිතන්නකෝ අපිට අවශ්‍යතාවයක් තියෙනවා. හරි? ඍජුකෝණාශ්‍රයක දිගයි පළලයි මතක තියාගන්න. හරිද? length එකයි width එකයි මතක තියාගන්න ඕන වෙනවා. හරි. දිගයි පළල. මට පුළුවන් කම්පියුටර් කියන්නේ length කියලා variable එකක් හදලා ඒක මතක තියාගන්න කියන්නේ ඒකේ length එක. හරි? width කියලා variable එකක් හදලා මතක තියාගන්න ඒකේ width එක. මොකද්ද variable එක කියලා කියන්නේ? මට తాවකාලිකව මතක තියාගන්න ඕනේ කරන දත්තයක්. කම්පියුටර් එකට දීලා RAM එකේ මේක චුට්ටක් තියාගන්නකෝ කියලා රික්වෙස්ට් කරලා අපි ඉල්ල ගන්න ලොකේෂන් එකක් තමයි variable එක. නායි කියනවා తాවකාලිකව මට මතක තියාගන්න තියෙන දෙයක් පරිගණකයේ RAM එකේ මොකක් ඉල්ලලාද? ලොකේෂන් එකක් ඉල්ලගෙන. හරි? මතක තියාගන්න ඉඩ හදා ගන්නවට ඒ හදාගන්න ඉඩ ප්‍රමාණයට තමයි අපි ඒ variable එකක් කියලා කියන්නේ. අදහසක් ගන්න. හරිද? Pascal වලදී variable හදන එක එන complex. දැන් Python වගේ language එකක් ගත්තාම ළමයි language එකේ code එක type කරන් යද්දී x = 5 නැත්නම් extra assignment operator 5 කියලා ලියපු ගමන් 5 කියන value එක x ඇතුළට ගිහලා computer එකේ x කියලා variable එකක් ඇදලා automatically store වෙනවා. හරිද? බලන්න මේ Pascal වලදී ලියන්නකො variables කියලා මට. මුලින්ම මම මෙහෙම දෙයක් කියනවා. දැන් අපි ගිය සතියේ මේ program එක ලියන්න computer එකේ හදාගත්තනේ begin end කියලා මේ section එක sections කියලා කියන්නේ ඒවා. හරි Pascal වල sections කියලා කියන්නේ. බලන්නකො මේ begin end කියලා section එකක් හදාගත්තා. end එකට dot එකක් දැම්මා. මෙතන තමයි අපි ලියන කෙහෙල්මලක් ලිව්වේ නේද? right කොහොම instructions lines අතරේ semicolon දාලා වෙන් කරලා තමයි ඔහොම ලිව්වේ. හරි. කම්පියුටර් එකෙන් අපි ඉල්ලනවා නම් ඉඩක් මට දෙන්නකො චූටි ලොකේෂන් එකක් variable එකක් හදාගන්න. නැත්තම් මට මොන හරි මතක තියාගන්න ඉඩ කඩක් දෙන්නකෝ කියලා මම එයාගෙන් ඉල්ලනවා නම් හරි. හරි. ඉතින් මේ මෙන්න මෙහෙම section එකක් හදන්න. හරි. මෙන්න මේ begin කියන keyword එකනේ end කියන keyword එකනේ තමයි program එකේ හරිද
මොනව පෙන්වන්නේ? සීමාව පෙන්වන්නේ. හරි. begins සහ variables කියන මෙන්න මේ section එකෙන් තමයි මම computer එකෙන් variables හදාගන්න ඉඩකඩ ඉල්ලගන්නේ. හරිද? දැන් computer එකේ program එකකට sections කීයක් තියෙනවද? දෙකක් තියෙනවා. දැන් ඔයගොල්ලෝ මෙච්චර කල් මේ var කියලා ලියපු වචන තේරුම මොකද්ද? var කියන වචන තේරුම තමයි variables කියන්නේ. හරිද? මෙන්න මේක දාන්න. sectors of a program. sectors of a program. දාන්න ටක් ගන්න. වැඩසටහනක කොටස්. තව තියෙනවා නම් දාන්න පුළුවන් ප්‍රෝග්‍රෑම් වලට. ඊට පස්සේ arrays හදන්න වෙනම තියෙනවා කතන්දර. මේක දාලා ඊට පස්සේ ඔයාලා variables ගැන දැනගන්න දිනවා කාරණා කීපයක්. මම ඉස්සෙල්ලා මෙහෙම කියන්නම්කෝ. මම variable එකක් හදලා පෙන්නන්නම්කෝ ඔයාලට. හරි. අපි හදාගන්නවා අද අලුතෙන් section එකක් මොකක් කියලාද? var variables. හරි. මම variable එකක් හදනවා x කියලා. මේ බලන්න. නම තමයි x. colon එකක් දැම්මා. හරි. integer කියලා ඉවරලා දානවා. semicolon එකක්. මොකද්ද මම මේ කිව්වේ? computer එකට මම කියනවා මට ඔයාගේ memory එකේ value එකක් මතක තියාගන්න ඕනේ. මොන value එකක්ද? integer value එකක් මතක තියාගන්න. මොනවද integers මොනවද real කියන්නේ මම ඔක්කොම පැහැදිලි කරන්නම් තව චුට්ටක්. integer value එකක් කියන ළමයි කොටින්ම දශම රහිත සංඛ්‍යාවක්. දශම රහිත සංඛ්‍යාවක්. හරිද? එතකොට කම්පියුටර් එක මගෙන් අහනවා හරි දැන් මගේ කම්පියුටර් එකේ RAM එකේ ඔයා එක එක දේවල් මතක තියාගත්තාම ඊට පස්සේ ආපහු දෙන්න කියද්දි මට ඒ එක එක්කෙනා වෙන් කරලා අඳුර ගන්න විදිහක් නැහැනේ. ඔයා මෙයාට කියන්නේ මොකක් කියලාද මෙතනින් හරියට නමක් දාන්න කියනවා. මං කියනවා හරි ඒ මං මතක තියාගන්න වැලියු එකට x කියලා දාන්න කියලා කියනවා. හරිද? මොකක්ද කියන්නේ? x කියලා දාන්න කියලා කියනවා. හරිද? integer variable එකක් මතක තියාගන්නයි මට ඕනේ කියලා කියනවා. integer value එකක් මතක තියාගන්න ඕනේ කියලා කම්පියුටර් එකට කියනවා. කියලා මං කියනවා ඒකට දාන්න නමක් මොකක් කියලාද? x කියලා දාන්න. එතකොට දැන් මෙතනින් එහාට මම කම්පියුටර් එකට කියන්නේ කොහමද? x කියලා variable එකට මෙන්න මේක දාන්න කියලා value එකක් දෙනවා යාට. පස්සේ කවදා හරි දවසක මම x ව දෙන්නකෝ කියලා ඉල්ලනකොට කම්පියුටර් එක දන්නවා right x කියන්නේ මෙන්න මෙයා. එහෙනම් මම return කරන්න ඕනේ අන්න අර value එක කියලා දාන්න. හරිද? මෙහෙම තමයි variable එකක් හදාගන්නේ. අපිට හදාගන්න පුළුවන් variable types තියෙනවා පහක්. හරිද? මම ಜಾති පහෙන් පහක් හදලා පෙන්නන්නම්. පළවෙනි variable එකට මම දානවා නම a කියලා. ඊට පස්සේ හරි ඊළඟ variable එකට මම දානවා b කියලා. එයා මොන જાතියද? එයා real. දැන් මේවා මේ capital වෙන්න ඕනේ නැහැ. මම නිකන් අර language එකේ තියෙන නිසා. හරි. ඒ විදිහට දාන්නම්. හරි. තුන්වෙනි variable එකට මම දානවා හරි. බලන්න char කියලා මට variable එකක් හදන්න පුළුවන් જાතියක්. මම පැහැදිලි කරන්නම් මේ ඔක්කොම. අපැහැදිලි දැන් හැමදේම එකින් එක පැහැදිලි කරනවා ඉවසලා ඉන්න. හරි. right. d අපි හදනවා string variable එකක්. හරි. string variable එකක්. හරි. ඇයි ඒක විතරක් නිල් පාට උනේ කියලා අහන්න එපා මගේ. හරි. e අපි හදනවා boolean variable එක. හරිද? මෙන්න මෙහෙම එක එක වර්ගයේ දත්ත මතක තබා ගැනීම සඳහා අපි හදාගත්ත කම්පියුටර් එකේ මෙමරි එකේ මොනවා ගොඩක්ද? variable ගොඩක්. හරිද? මම ආපහු ස්ක්‍රීන් එක දැන් මේක රන් කරපුවම ප්‍රෝග්‍රෑම් එකට වෙනසක් වෙනවද නැහැනේ? රන් කරා. ඔන්න බලන්න. හරි. රමිදු කියලා වැටෙනවා. කම්පියුටර් එකට මම කියනවා ලොකේෂන් පහක් හදන්න කියලා එක එක જાති දත්ත මතක තියාගන්න. ඊට පස්සේ මම මොකුත් කියන්න නැතුව කියනවා මට මේ රවිදු කියලා පෙන්වන්න දුක් කියලා. එයා ඉතින් ඒ වැඩේ කරනවා. දැන් අර හදාගත්ත variable පහට මොකද කරන්න කියලා එයා මගෙන් අහන්නේ නැහැ. ඒ පහ දිස් ඒ පහට අපි භාවිතයක් ගත්තේ නෑ ඒ පහයි. හරිද? මම එතෙන්ට එන්නම් හැමීට පොඩ්ඩක් ඉවසලා ඉන්න. right. ඊළඟට ඔන්න මම කතා කරනවා මොනවා සම්බන්ධවද? variable type සම්බන්ධ. බලන්න වැඩි. මේක දැම්මනේ sectors of a program. මම දැන් අද දෙවෙනි set එක ගැන කතා කරා. එදා begin and විතරයි කරේ. දැන් අද variable begin කියන set එක ගැන අපි කතා කරා. දැන් මොනවද මේ variables වර්ග? කම්පියුටර් එකේ random access memory එකේ මම හදාගත්ත location කීයක්ද කම්පියුටර් කියලා? location පහක් හදාගත්තා. හොඳට බලන්න. හරි. location පහක් හදාගත්තා. 3යි 4යි 5යි. හරි. මෙයා තමයි A, මෙයා B, මෙයා C, මෙයා D, මෙයා E. හරි. A කියන්නේ මොකක් මතක තියාගන්න හදාගත්ත variable එකක්ද? integer value එකක් මතක තියාගන්න හදාගත්ත variable එකක්. real, char, ඊට පස්සේ string name, string, මෙතන boolean. මොනවද මේ? හරි. integer කියන variable જાතිය ඇතුලේ අපි
අපිට පුළුවන් ඉන්ටිජර් නම්බර් එකක් මතක තියාගන්න. ඉංග්‍රීසි වලින් ආයෙ මම ලියන්න ඕනේ නැහැ. නිකිලයක් මතක තියාගන්න පුළුවන්. එකේ ඉඳන් අනන්තය දක් එහෙම බෑ. ඒකට තියෙනවා සීමාවක්. සීමාව මොනවද සර්? 1 ලක්ෂ මෙන්න මෙච්චර ගාන වෙනකන් විතරයි නේද මතක තියාගන්න පුළුවන් කියලා කවුරු හරි ගුරුවරයෙක් වලට ඉගෙනනවා නම් ඒක මම අහන්න එපා. ලිමිට් එකක් තියෙනවා. අයියේ කම්පියුටර් එකේ මෙමරි එකේ යාට ඇලොකේට් කරන්න පුළුවන් සයිස් එකක් තියෙනවා. bit size කියලා. මේ byte size කියලා කතන්දරයක් තියෙනවා. හිතන්න බෑ ඇත්තට සැලට. හරි? යම් කිසි අගයක් මතක තියාගන්න පුළුවන් කියලා හිතන්න. සාමාන්‍යයෙන් අපි දන්න සදාගයක් මතක තියාගත්තා. 1,25,000 වගේ එකක් දාලා මතක තියාගත්තා. හැබැයි මොනවද තියෙන්න බෑද? දශම තියෙන්න බෑ. හරි. ඊට පස්සේ රියල් වේරියබල් එකක් කියන්නේ දශම සහිත සංඛ්‍යාව. කොටින්ම කිව්වොත් තමයි රියල් නම්බර්ස් කියන එක නේද අපි බෙදන්නේ. කියන්නේ මොනවද? තාත්වික සංඛ්‍යා කියන එක නේද අනිත් හැම එකකටම බෙදන්නේ. නිකිල සංඛ්‍යා, ගණිත සංඛ්‍යා, අරවයි මෙව්වයි කියලා බෙදන්නේ අපි. හරි කවුන්ටිං නම්බර්ස්, ඉන්ටිජර් නම්බර්ස් කියලා රියල් නම්බර්ස් නේ බෙදන්නේ. රියල් කියන්නේ සංඛ්‍යා රේඛාවක් ඇඳහම මේ සංඛ්‍යා රේඛාව මත අපිට මාක් කරන්න පුළුවන් ඕනේ නම්බර් එකක් මොන නම්බර් එකද? රියල් නම්බර් එක. හිතන්නකෝ මේ මෙතන බිංදුව තියෙනවා මෙතන 1 තියෙනවා කියලා. 1 නැත්තම් 0.999 කියන්නේ රියල් නම්බර් එක. හරිද? 0.11 කියන්නේ රියල් නම්බර් එක. මේ අතරමැද්දේ සහ මේ ලයින් එකේ ඕන තැනක ඕනේ නම්බර් එකක් අදාළ වෙන්නේ මොකේද? රියල් නම්බර් එක. හරි? හරි. ඊට පස්සේ බලන්නකෝ. හරි. CHAR කියන්නේ අකුරක් මතක තියාගන්න පාවිච්චි කරන වේරියබල්. කැරක්ටර් එක අකුරක්. හරි. කීබෝඩ් එකෙන් ඉන්පුට් කරන ඕනෙම එක අකුරක් මතක තියාගත්තා. ඒක මෙන්න මේ CHAR කියන වේරියබල් එක ඇතුලේ string කියලා කියන්නේ මම මොකක්ද කියලා කලින් කතා කරානේ. strings ගැන ඔයාලා දන්නවා. හරිද? string කියන්නේ මොකක්ද? අකුරු ගොඩක්. නැත්තම් characters ගොඩක්. අපි කියනවා අනුලක්ෂණ කිහිපයක්. කලින් කතා කරා ඈ. string එකක් කියන්නේ මොකද්ද? මම කිව්වා quotation mark එක ඉස්සතේ කරා නෙමෙයි. කොහොම දාලා 1 2 3 දාලා තව ඕනනම් hashtag at sign නම්මනම් දාලා ඉවරලා මෙහෙම හදාගන්න එක තමයි අපි කියන්නේ. කිව්ව මොකද්ද? string එකක් කියලා කියන්නේ කියලා කිව්වා. අන්න එහෙම ඕන කෙහෙල් මලක් කම්පියුටර් එකේ මෙමරි එකේ මතක තියාගන්න පාවිච්චි කරන්න පුළුවන් string variable එකක්. shape. හරි. ඊට පස්සේ boolean කියන්නේ මොකද්ද? මෙන්න මේ values දෙක එකක් එක්ක true කියන value එක නැත්නම් false කියන value එක. එක හෝ බිඳුව මතක තියාගන්න පාවිච්චි කරන්න පුළුවන් location එකක් තමයි මෙන්න මේකට කියන්නේ. හරිද? දැන් ළමයි අන්න අර කියන දත්ත set එක අතරේ අපිට යම්කිසි අවස්ථාවකදී මතක තියාගන්න අවශ්‍ය කරන දත්ත වර්ගය අපි තේරුම් අරගෙන කම්පියුටර් එකට කියන්න ඕනේ මේ මට මොන හරි මතක තියාගන්න දෙනවා වගේ RAM එකේ. හරිද? මම මතක තියාගන්න හදන්නේ මෙන්න මේ જાතියේ தත්ත්වයක් කියලා යාට කියන්න ඕනේ. එතකොට හිතන්නකෝ මම කිව්වොත් මම මේ අකුරක් මතක තියාගන්න හදන්නේ මට ඉඩක් දෙන්නකෝ කියලා. ඒක ඇතුලේ මම අංකයක් මතක තියාගන්න හදුවොත් හරියයිද? හරියන්නේ නැහැ. එතකොට කම්පියුටර් එක කියන ඔයා ඉස්සෙල්ලා අකුරක් මතක තියාගන්න මට ඉඩ ඉල්ලුවේ. අංක මතක තියාගන්න බෑ මේක ඇතුලේ. තේරුණාද කියන්නේ? රයිට්. මට අංකයක් මතක තියාගන්න ඕන කියලා ඉඩ ඉල්ලලා ඒක ඇතුලේ මම අකුරක් මතක තියාගන්න කිව්වොත් කම්පියුටර් එකේ දහා කියලා. බෑ. එයා කියනවා ඔයා මට අංකයක් මතක තියාගන්න කියන්නේ මේ ඉඩ ඉල්ලුවේ. ඒ නිසා ඔයාට දැන් අකුරු මතක තියාගන්න බෑ ඒක ඇතුලේ. තේරුණාද කියන්නේ? ඔයාව ස්පෙસિෆයි කරන්න ඕන. ඒ වගේ තමයි මම කම්පියුටර් එකට දත්ත ගොඩක් දමලා ගහලා ඉවරලා මේ ඔක්කොම ටික මතක තියාගනින් කියලා. ඊට පස්සේ මම අර ඊයේ දීපු දත්තය දෙන්නත් කියලා කිව්වට කම්පියුටර් එකට තේරෙන්නේ නැහැ මොකද්ද මම ඉල්ලන්නේ කියලා. අන්න ඒ නිසා ඒ කියන්නේ දත්තයක් මතක තියාගන්න යාට දෙන මොහොතේ මම යාට දාන්න ඕනේ නමක්. හරි? මම යාට දාන්න ඕනේ නමක්. අන්න ඒ නම තමයි මේ ABCDE කියලා දාලා තියෙන්නේ. එතකොට මෙහෙම එකක් තේරෙනවද බලන්න. එකම නම දාලා දත්ත දෙකක් මතක තියාගන්න පුළුවන් වේද? බෑනේ නේද? තේරෙනව නේද? රයිට්? එකම නමෙන් වේරියබල් දෙකක් හදාගන්න පුළුවන් වේද? බෑ. ඇයි ඒ කම්පියුටර් එක කියන ඔයා ඊයේත් මතක තියාගත්ත x කියලා එකක් දැන් අදත් මතක තියාගන්න හදන්නේ. එහෙම බෑ. ඇයි ඒ? ආපහු දෙනකොට කෝකද දෙන්නේ කියලා ඌ කන්ෆියුස් වෙනවා. ඔන්න ඔය කියන හේතුව නිසා වේරියබල් එක්කද මෙන්න මෙහෙම දාන නමකට මම කියනවා අයිඩෙන්ටිෆයර් එක. හඳුන්වණය කියලා කියනවා. හරිද? රයිට්. හොඳට බලන්න වැඩි. රයිට්. වේරියබල් එකක් හදනකොට කම්පියුටර් එක එයාට තියෙනවා ළමයි කොමන් ෆෝමැට් එකක්. හරි? මම දැන් ඔයාලට වේරියබල්ස් වර්ග කීපයක් හදලා පෙන්නුවානේ. හරිද? variables වර්ග කීපයක් හදලා පෙන්නුවා. දැන් බලන්නකෝ. හරි. variable එක කරන common format එක තමයි එකක් තමයි variable එකේ identifier එක ලියන්න ඕනේ. ඊට පස්සේ colon එකක් දාලා variable එකේ මොකක් ලියන්න ඕනද? data type එක ලියන්න ඕනේ. දාලා semicolon එකක් දාන්න. හරිද? මෙන්න මේක තමයි විචල්යක් සෑදීමේ සාධාරණ ක්‍රමය. හරිද? මොකක්ද මේක කියන්නේ? Format of creating a variable. හරිද? විචල්‍යයක්
හරි විචල්‍යයක් සෑදීමේ ආකෘතිය. හරි විචල්‍යයක් සෑදීමේ ආකෘතිය. variable කියන වචනේ begin කියන වචනේට අදාළ සෙක්ටර් එකේ තමයි අපි variables හදන්නේ. ඉස්සෙල්ලා කම්පියුටර් එකට කියන්න ඕනේ මෙන්න මේ தත්ත්වය මතක තියාගන්න මම පාවිච්චි කරන්නේ මේ නම කියලා. ඊට පස්සේ කම්පියුටර් එකට කියන්න ඕනේ මෙන්න මේ தත්ත්වය මතක තියාගන්න පාවිච්චි කරපු ඒ ලොකේෂන් එක ඇතුලේ මම මතක තියාගන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ જાතිය தත්ත්වය. ඔය දෙකම කිව්වට පස්සේ කම්පියුටර් දන්නවා හරි මූ මට වැලියු එකක් දෙන්නයි හදන්නේ මම ඒ කියලා ලොකේෂන් එකක් හදාගන්නවා මොකක් දාගන්නද ඉන්ටිජර් එකක් දාන්න නැත්නම් රියල් එකක් දාන්න නැත්නම් කරේ variable කතන්දර මේක දාන්න ටක් ගන්න හරි මේක දාන්න data types of variables හරි විචල්්‍ය වල දත්ත වර්ග හරි මොකද දාන්න ඕනේ මේ ලොකේෂන් ටික දාන්න format of creating a variable විචල්‍යයක් සෑදීමේ ආකෘතිය කියලා මෙන්න මේක දාන්න හරි ඊට පස්සේ මෙන්න මේ ටික හරි integer character string boolean කියලා data types of variables කියලා දාන්න දාලා ඉවරලා මම examples දාපුකේ board එකේ වලට sorry screen එකේ මම ඔයාලට display කරන්නම් තව චුට්ටෙන් ඒ code එක අපි ලියමු මෙන්න මේ ටික ලියන්න බලන්න ලියන්න මම කියන්න ලියන්න ටක් ගාලා ලියන්න a temporary storage location what is a variable කියලා ලියන්න a temporary storage location separated in the main memory of a computer separated in the main memory of a computer මේ තියෙන්නේ separate කරගත්තා a temporary storage location separated in the main memory of a computer හරි ඊට පස්සේ දෙවෙනි point එක paired with an associated නැත්නම් paired with the name putting paired with the name which can contain some quantity of information තොරතුරු ප්‍රමාණයක් රඳවලා තියාගන්න පුළුවන් මේක මම රඳවන්නේ කොහොමද කියලා පැහැදිලි කරන්න which can contain some quantity of information paired with an associated symbolic name which can contain some quantity of information of a certain data type of a certain data type of a certain data type හරි සිංහලෙන් ලියනවා යම් දත්ත වර්ගයකට අයත් වූ තොරතුරු ප්‍රමාණයක් රඳවා තබාගත හැකි සංකේතාත්මක නාමයක් සහිත පරිගණකයේ ප්‍රධාන මතකය තුල වෙන් කරගත් ගබඩා ස්ථානයක් විචල්‍යයක් ලෙස හැඳින්වේ. right ඊට පස්සේ මම අර කලින් කිව්ව කතන්දරයේ තියෙනවා a sector must be separated before the beginning of a program to declare variables. දැන් Pascal වගේ භාෂාවකදී මුළු ප්‍රෝග්‍රෑම් එකම ලියන්න කලින් අපි වෙනම කොටසක් වෙන් කරගන්න ඕනේ කම්පියුටර් එකට කියලා ඉන්න ඕනේ මට මෙන්න මෙච්චර ඉඩ ප්‍රමාණයක් ඔයාගේ මෙමරි එකෙන් ඕනේ මේ ප්‍රෝග්‍රෑම් එක වැඩ ගන්න කියලා තමයි වැඩ පටන් ගන්න. එහෙම නැතුව ප්‍රෝග්‍රෑම් එක යන ගමන් මම ඕකට කිව්වොත් මට තව variable එකක් දෙන්නකෝ මට තව variable එහෙම එයාට හැසිරෙන්න බෑ. එයාට dynamically memory allocate කරන්න බෑ. Python වගේ languages ගත්තාම ඒගොල්ලෝ ඊට වැඩිය ටිකක් ඉස්සරහා ස්ටේට් එක. හරිද? Pythonට පුළුවන් මොකක් කරන්නද? එයාගේ instruction lines ක්‍රියාත්මක කරන ගමන් program එක අතරමැද variables හදලා ඉවරලා ඒවට values allocate කරගන්න පුළුවන්. එතකොට එයා dynamically allocating memory කියලා කියන්නේ. හරි? එයාට කැමති වෙලාවට කැමති විදිහට memory allocate කරගන්න. හරි. මේවට එහෙම කරන්න බෑ මේවා පරණයි දැන්. හරි? අපි මුලින් කියලා ඉන්න ඕනේ variable program එකට 50ක් වොන්නම් 50ම හදලා ඉන්න ඕනේ program එක පටන් ගන්න කලින් කියලා කියන්නේ. ඒක නිසා අපි කියනවා Pascal භාෂාවේදී විචල්්‍ය සෑදීම සඳහා වැඩසටහන ආරම්භයට පෙර කලාපයක් තෝරාගත යුතුයි. මොකක්ද ඒ කලාපය? BAR කියලායි begin කියලායි අපි වෙන් කරගන්නේ අන්නේ කලාපය තමයි. එකෙක් ඇහුවේ end කියලා කන්නේ නැද්ද කියලා තියෙනවා මේ
ඒකේ මොකද්ද කරන්නේ? ප්‍රෝග්‍රෑම් එක ලියනවා කරන්නේ begin එකයි end එකයි. හරි? හරි. ඊට පස්සේ අන්න තියෙනවා data types. අපිට අදාළ කතා කරන්න data types පහක් තියෙන්නේ. මෙන්න මේ පහේ එක එක values මම තව චුට්ටෙන් show කරලා ඔයාලට පෙන්නනවා. හරි. ඊට පස්සේ declaring a variable. විචල්ලයක් මොනවා කරන්න හැටිද? හදන හැටි. මෙන්න මේක තියෙනවා. මේක තමයි common format එක. පොදු ආකෘති විචල්ලයක්. හරි. right. ඊට පස්සේ බලන්න අපි variables හදලා ඉවරලා values දාගෙන බලමු මොකද වෙන්නේ. දැන් අපි variables පහක් හදලා තියෙනවා. මාත් එක මේ program එක ලියන්න ටක් ගන්න. ටක් ගාලා ලියන්න program. ඉතින් මේ දැන් අපි කතා කරනවා variables වලට කොහොමද values දාන්නේ කියලා. හරිද? මෙන්න මේ විදිහට හදාගන්න variables වලට අපි values දාන්නේ begin වලින් පස්සේ. හරි? begin වලින් පස්සේ වෙන්නේ මේ. හරි. ඒ අකුරක් දානවා. කාටද මම මේ කතා කරන්නේ? කලින් මම කම්පියුටර් එකේ වෙන් කරලා හදාගත්ත ඉන්ටිජර් එකක් දාන්න හදාගත්ත මෙන්න මේ ලොකේෂන් එක තමයි මේ කතා කරන්නේ. කතා කරලා කෝලන් එකකුයි සමාන කිරීමේ ලකුණකුයි දාන්න. මෙන්න මේ කෝලන් එකටයි සමාන කිරීමේ ලකුණටයි ළමයි අපි කියනවා assignment operator ආදේශ කිරීමේ මෙහෙයවණය කියලා කියනවා. ඒ කියන්නේ එයාව පාවිච්චි කරන්න මොනව කරන්නද? values ආදේශ කරන්න. හරි. බලන්නකෝ මේ assignment operator එක දාලා අපිට මේ variable එකට value එකක් දාන්න පුළුවන්. මම නිම කරන integer එකක් දාන්න නැතුව මම දාන්න හදනවා දශම සහිත සංඛ්‍යාව 12.5 දාන්න හදනවා. semicolon එකකුත් දානවා මේ instruction line එක අකට. ඇයි ඒ? computer එක මේ line එක එකක්, මේක තව එකක්, මේක තව එකක් කියලා වෙන් කරලා අඳුර ගන්න ඕනේ. මේක තියෙන්න ඕනේ semicolon එක. හරි. දැන් run කරලා බලන්න ඕන බලන්න වෙන වැඩි. error එකක් එනවා මේ type mismatch. This error occurs because of one of the following. මෙන්න මේ කියන හේතු නිසා වෙන්න පුළුවන් මේ error එකෙන්. The types of expression and the variable in the assignment statement are incompatible. Expression කියන්නේ මෙන්න මේක. හරිද? variable එක කියන්නේ මෙන්න මේක. variable එක integer එකක් වෙලා expression එක මොකක් වුණාමද? real number එකක් වුණාම ඒ දෙන්න incompatible වෙනවා. ඒක නිසා වෙන්න පුළුවන් මේ error එකෙන් අපිට පළවෙනි line එකේම තියෙනවා මේ error එකෙන් දැත්තේ ඇයි කියන හේතුව. හරිද? අන්න පල්ලෙහා තියෙන තව හේතු දෙකක් එක පස්සේ කියවන්න. කොහොම හරි වෙලා තියෙන්නේ ඒක තමයි වෙලා තියෙන්නේ. මොකද්ද? මේ පැත්තේ data type එකයි මේ පැත්තේ variable type එකයි වෙනස්. එයාට දශම සහිත සංඛ්‍යා මතක තියාගන්න පුළුවන් කමක් නැහැ. ඒ නිසා අපි මොකද කරන්නේ? දශම කෑල්ල අයින් කරලා ඒට 12 දානවා. දැන් run කරපුවාම program එකේ ඉතින් තියෙන රමිතු කියලා display කරන්නනේ. හරිද? ඒට ගන්න දාපු එකාට මෙහෙම කරන්න අනම්මනම් කියලා කතන්දර මොකුත් නැහැනේ. තේරෙනවද වැඩි? right. ඒක නිසා මේ ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. සාමාන්‍ය විදිහට program එක වැඩ කරනවා. හරි? හරි. අපි කරන වැඩේ තමයි ඒට value එකක් දාගන්න. කම්පියුටරට මුකුත් කරන්න කියලා කිව්වේ නැහැ. මේ right command එක මම මකලා අයින් කරන්න ඔයාලා confusion. හරිද? b ටත් දාගන්නවා value එක. මම b ට assignment operator එක දාලා ඉවරලා b කියන්නේ real variable එකක් නේ. එයාට මට දාන්න පුළුවන් 12.5 කියන value එක. හරි. c කියන character එකක් නේ. මේ බලන්නකෝ. c ට මට assign කරන්න පුළුවන් a අකුරක්. මේ වගේ expression එකක් ලියනකොට ළමයි හොඳට බලන්න මේක. හොඳට බලන්න මේ එන පැත්තක point එකක්. දැන් කම්පියුටර් හිතනවා මම මේ a අකුර assign කරන්න කියලා කියන්නේ කාටද? මේ address කරන්නේ මේ variable එකට. එයා හිතනවා integer variable එකක් a කියලා හදන්න. හරි. මෙයා හිතනවා මේ හොඳ බලන්න. මෙයා හිතනවා මේ a කියන variable එකේ value එක තමයි මෙයා හිතනවා මේ 12 කියන value එක තමයි c ට assign කරන්න කියන්නේ කියලා. මේ කොටින්ම කිව්වොත් තමයි මම කියන්නේ variable එකකට character එකක් assign කරනකොට දෙපැත්තෙන් quotation marks දෙකක් දාන්න ඕනේ අපි. හරි. කරන්නද? මෙයා මේ variable එකට නෙමෙයි refer කරන්නේ. මේ a කියන අකුර c ඇතුළට දාන්න කියන එක තමයි මේ අදහස් කරන්නේ කියන එක තේරුම් ගන්න කම්පියුටර්. කම්පියුටර් එකට මම මේ මොනවද නැතුවද quotation දෙක නැතුව මේක assign කරන්න ගියොත් එහෙම කම්පියුටර් එක confuse වෙනවා. මොකද්ද මේ කියන්නේ මෙයා c කියලා variable එකක් ඇතුළට a කියන variable එක දාන්න කියලා කියන්නේ කියලා එයා හිතනවා. c ඇතුළට a දාන්න කියලා තමයි මෙහෙම කිව්වොත් කියන්නේ. c ඇතුළට a අකුර දාන්න කියලා තමයි මෙහෙම කිව්වොත් කියන්නේ. මේ a අකුරත් දැම්ම. ඊට පස්සේ d කියන variable එකට string එකක් assign කරන්න පුළුවන්. මම මගේ නම දානවා මෙන්න මෙහෙම. හරි. නම දානවා. right. හරි. ඊට පස්සේ e කියලා variable එකක් හදලා මම එයාට දානවා boolean value එකක්. මෙන්න බලන්නකෝ true කියලා දාන්න පුළුවන්. හරි. එක්ක true දාන්න පුළුවන් නැත්නම් false දාන්න පුළුවන්. මොකද්ද මේ කියන්න හදන්නේ? assignment operator. assignment operator. හරි. අපි මෙයාට කියනවා ආදේශ කිරීමේ මෙහෙයවණය කියලා කියනවා. හරිද? variable එකක් තියෙනවා වම් පැත්තේ අපි var කියලා දාන්න නැතුව නිකන් අපි දාමු identifier කියලා. identifier එක දානවා
කෝලන් එකකුයි සමාන කිරීමකුයි දානවා ඊට පස්සේ එහා පැත්තේ මොකක්ද එක්ස්ප්‍රෙෂන් එක. හරි මෙන්න මෙහෙම තමයි variable එකට value එකක් assign කරන්නේ. මෙයාට තමයි කියන්නේ මොකක් කියලාද assignment operator. මොනවා හරි ප්‍රකාශනයක assignment operator එකක් තියෙනකොට අපි මේ ප්‍රකාශනය කියවන්නේ දකුණේ සිට වමට. දකුණේ සිට වමට. ඒ කියන්නේ මේ A හරි බලන්න ඒට 5 assign කරන්න කියන්නේ. A සමානයි 5යි කියලා කියවන්න එපා. ඒට 5 assign. මොකක්ද කරන්න තියෙන්නේ? assignment operator එකෙන් ආදේශ කිරීමේ මෙහෙවණයෙන් දකුණු පැත්තේ තියෙන expression එක. පහ විතරනේ තියෙන ගණනය කිරීමක් තිබ්බගෙන 5 එකතු කිරීම 2 බෙදීම 3 කියලා තිබ්බ කියන්නේ. අන්න ඒ තියෙන එක ගණනය කරලා ඉවරලා එන අවසාන value එක අපි assign කරන කොහාටද? මෙන්න මේ අදාළ variable එකේ identifier එක. ඒකට computer එක දන්නවා A කියලා variable එකක් හදුවනේ අපි ඉස්සෙල්ලා. අන්න ඒකට මේක ගිහිල්ලා දාගත්තා නම් හරි. හරිද මේක? variable එකට value එකක් දාන්න. assignment operator එක පාවිච්චි කරනවා. දැන් අපි operators වර්ග දෙකක් දානවා. mathematical operators නැත්නම් arithmetic operators ගණිතමය මෙහෙම දන්නවා assignment operator එක නැත්නම් ආදේශ කිරීමේ මෙහෙමනේ දන්නවා. හරිද? හරි. scene එක හරි. creating and assigning variables and assigning values. हरे विचाल्य साधा अज्ञान आदेश विचाल्य साधा अज्ञान आदेश तक लिवन नोट එක ඊට පස්සේ දැන් අපි හදපු variables එක කොහොමද වැඩ කරන්නේ ළමයි හරි අයි මෙයාට variable එකක් කියන්නේ ඊට පස්සේ අපි කතා කරනවා හරි changing values of variables මේක මම අද තමයි මේ ගන්න මාතෘකාව විචල්්‍ය වල අගය වෙනස් කිරීම what is the difference between char and string අන්න හොඳ ප්‍රශ්නයක් string එකක් කියලා කියන්නේ හරි characters ගොඩකට character එකක් කියන්නේ එක අකුරක් string එකක් කියන්නේ අකුරු ගොඩක් තේරුණාද මේක yes හරි string එකක් කියන්නේ එක අකුරක් sorry character එකක් කියන්නේ එක අකුරක් string එකක් කියන්නේ අකුරු ගොඩක් හොඳ ප්‍රශ්නයක් ඒක character එකේ string එකේ වෙනස මොකක්ද හරි මේකට කියනවා letter එකක් එහෙම නැත්නම් character එකක් මේකට කියනවා sequence of characters කිහිපයක් හරිනේ මේ note එක ඔන්න දාගන්න පැත්තකින් හරි changing values of variables කියන කතන්දරයට ගත්තාම මෙයාට අපි මුලින්ම in the first place අපි මෙයාට variable විචල්්‍ය කියලා කතා කරන්නෙම එයාගේ value එක program එක වැඩ කරන අතරතුරේ මොනවා වෙන නිසාද change වෙන නිසා වෙනස් වෙන නිසා හරි right බලන්නකෝ character කියන variable එකේ භාවිතයක් නැහැ හරිද ඒක මේ language එක පරණ නිසා එයත් එක්ක ඉතුරු වෙච්ච data type එකක් ඒක අපිට පොතේ උගන්වන්න දාලා තියෙනවා ඒ නිසා අපි උගන්වනවා එහෙම නැතුව character එකකට මේ භාවිතයක් නැහැ මෙහෙම හිතන්නකෝ ළමයෙක්ගේ සාමාර්ථය A එකක්ද B එකක්ද C එකක්ද F එකක්ද W ද නැත්නම් S එකක්ද කියලා මතක තියාගන්න character variable එක පාවිච්චි කරන්න පුළුවන් තේරුණාද වැඩි ඒ වගේ තැනකට ගත්ත හැකි බොහොම විරල භාවිත කීපයක් තියෙන character variable හරි අපිට ඕනේ වෙන්නෙම නැති එකක් තමයි character කියන්නේ නමුත් තියෙනවා එහෙම එකක් තියෙන හින්දා උගන්න හරිද බලන්නකෝ variable එකක් හදනවා හරි x කියලා variable එකක් හදනවා හදලි වෙරලා මම කියනවා මම මේක ඇතුළේ integer එකක් තමයි මතක තියාගන්න යන්නේ කියලා computer එක හරිද ඊට පස්සේ begin කියලා පටන් අරන් program එක මම කරන වැඩේ x ට assign කරනවා 5 දානවා semicolon ඊළඟ පේලිය මම කියනවා x ට assign කරන්න කියලා 6 හරිද දැන් මට කියන්නකෝ මේ මෙතනින් end කරා කියන්නේ මොකද්ද මේ වෙන්නේ කම්පියුටර් එකේ මෙමරි එකේ x කියලා ලොකේෂන් එකක් හදනවා හරි එයා ඇතුළට මම ඉන්ටිජර් එකක් දාගන්න හදන්නේ මුලින් දානවා 5 5 දාලා ඉවර වෙච්ච ගමන් මම කම්පියුටර් එකට කියනවා මොකද්ද x ඇතුළට 6 දාන්න දැන් කම්පියුටර් එක දන්නවා මේ x කියන්නේ එකෙක්මයි තනි එකෙක් මේ ඉන්නේ මොකද්ද එයා කරන්නේ එයා මේ 5 අයින් කරලා තමයි දාන්නේ කීයද x ඇතුළට 6 දාන්නේ මොකද්ද වෙන්නේ අපිට අවසානයේ දීපු ඉන්ස්ට්‍රක්ෂන් එකෙන් ඊට කලින් දීපු ඉන්ස්ට්‍රක්ෂන්ස් මොනවා වෙනවද රීප්ලේස් වෙනවා මේක හරිනේ මේක දාන්න ටක් ගාලා changing values of variables විචල්්‍ය වල අගය වෙනස් කිරීම variables කියලා හදෝ variable එකක් x integer begin කියලා පටන් ගත්ත x 5 දැම්මා ඊළඟ පේලිය කියන x 6 දාන්න කියලා enter මොකක්ද වෙන්නේ x කියලා variable එකක් ඇතුළේ 5 sign වෙලා 5 අයින් වෙලා 6 වට මේකයි අර රූපේ
දාගන්න ටක් ගාලා දාන්න. හරි. ඊට පස්සේ මෙහෙම එකක්. මේ බලන්නකො මේ මෙහෙමත් චේන්ජ් කරා වේරියබල් වල. මං කියනවා x assign කරන්න කියලා x එකක් එකතු කරලා assign කරන්න කියලා. දැන් මොකද්ද මේ කියන්නේ? x කියලා ඉන්ටිජර් වේරියබල් එකක් හදාගන්න කිව්වා. x දාන්න කිව්වා 5. ඊට පස්සේ දකුණු පැත්තේ ඉඳන් මමටනේ මම මේ කියනවා කිව්වනේ x එකක් assign x එකක් එකතු කරලා x assign කරන්න කියලා කියනවා. දැන් මෙතනට x ගේ වැලියු එක විදිහට අපි ගන්න කාගේ වැලියු එකද? මෙයාගේ වැලියු එක ගන්න නෙමෙයි. මෙයා කෝල් කරන්නේ Tamanට කලින් හිටපු වැලියු එකට. ඒ කියන්නේ x ඇතුලේ තියෙන වැලියු එකට තමයි කෝල් කරන්නේ. x 5යි. 5 යනවා මෙතනට. 5යි 1යි 6 වෙලා ආයෙ පාරක් Tamanගේ වැලියු එක Taman විසින්ම ඉරේස් කරගෙන Tamanම assign වෙනවා කීයද? 6 assign වෙනවා Tamanට. තේරුණාද දන්නේ නැහැ කියපු දේ. උඩට බලන්න variable එකක් හදාගත්තා. මෙන්න එයාගේ නම x දාගන්න එක ඇතුළට 5. ඊට පස්සේ කියනවා ඊළඟ පියවරේ x එකක් එකතු කරන්න කියලා. කාටද දැන් එකක් එකතු කරන්නේ? 5ට එකක් එකතු කරන්න. ඇයි කලින් ඊට කලින් පියවරේ අපි x ගේ වැලියු කීය කියලා තිබ්බේ 5 කියලා තිබ්බේ. 5ට එකක් එකතු කරලා assign කරන්න කියන කාටමද? x තමයි assign කරන්න කියන්නේ. දැන් මෙතන හිතන්නකෝ x නැතුව y තිබ්බනම්. y තිබ්බනම්. හරි. අපිට variable දෙකක් එකපාර හදාගන්න පුළුවන් මෙහෙම x, y. එක જાතියෙන් variable හදනවා නම් ක්‍රමාද හදන්න ඕනේ. හරිද වෙන්නේ? දැන් මොකද වෙන්නේ? x, y කියලා variable දෙකක් හදාගත්ත දෙකම integer type එක. මේ බලන්න ඈ. හොඳට තේරුම් ගන්නකො මේක. අපි එතන ඉඳන් එමුකෝ. හරි. එතකොට y හරිද x y කියලා integer variable දෙකක් හදාගත්තා. x දානවා 5. y ට දාන්න කියනවා x එකක් එකතු කරලා. දැන් 5ට එන්න කිව්වා. එකක් එකතු කරා. දැම්ම y. කීය වෙනවද y? 6. තේරුණාද? රයිට් මේක ලියන්න ඉස්සෙල්ලා. මේක ලියන්න. එතන තියෙනවා තියරි දෙකක්. හරි. මෙහෙම තමයි multiple variables හදා. ලියන්න ඔය making multiple variables. විචල්්‍ය කීපයක් සෑදීම of same type of same type එකම වර්ගයේ විචල්්‍ය කීපයක් සෑදීම. making multiple variables of same type. එකම වර්ගයේ විචල්්‍ය කීපයක් සෑදීම. දැන් ඊට පස්සේ තනි variable එකයි හදන්න ඕන බලන්න. මම මේ කෝඩ් එක modify කරනවා. හරි. මම මේ කෝඩ් එක modify කරනවා. හරි. මෙතෙන්ටත් දානවා මං කාමද? xම දාන්න. දැන් තේරෙනවා සීන් එක. මේක තමයි කට්ටිය පටල ගන්න. හැමදාම දෙනවා මේක හැමදාම පටල. x කියලා integer variable එකක් හදුවා. begin කියලා පටන් අරන් x ට හදාගත්තා. x එකක් එකතු කරලා දාන්න කියනවා කාටමද? xම දාන්න. දැන් අර වෙනම එකක් ඉන්නවද කියන්නකො? වෙනම එකක් නෑ දැන්. දැන් මොකද වෙන්නේ? දැන් මෙයාට එකක් එකතු වෙලා කාටම දෙන්නේ? එයාටමයි යන්නේ. 5 අයින් වෙලා කී වෙටනවද? 6 වෙට. ලියන්නකෝ විචල් එකට කතා කරන්න තියෙන අන්තිම එකට කලින් එක displaying variables. යන්න displaying විචල්්‍ය පෙන්වීම. දැන් අපි ගාව හදාගත්ත variable පහක් තියෙනවා. අපි ගාව දාගත්ත values පහක් තියෙනවා variables වලට. හරි. ඊට පස්සේ අපි කරන්න යන්නේ මොකක් කරන්නද? display output දෙන්න යන්නේ. ඔන්න write command එකක් ලියනවා. හරි. මම දානවා a අකුරක්. මොකක් display වෙයිද? මට කියන්නකෝ. මෙන්න මේ a අකුරන් display වෙන්නේ. මම මේ a අකුරේ quotation එක අයින් කරොත් අන්න එතකොට එයා පටන් ගන්නවා මොකක් display කරන්නද? 12 display කරන්න. ඇයි දැන් එයා refer කරන්නේ මෙන්න මේ a අකුරට අදාළ variable එක display කරන්න. මම තව write command එකක් දානවා c අකුර. තව write command එකක් දානවා c අකුර. තව write command එකක් දානවා d අකුරක්. තව write command එකක් දානවා e අකුරක්. හරි. දැන් ඔන්න මම මේක run කරලා බලන්න.
හරි බලන්න දැන් මේක රන් කරපුවාම මේ right command එක දාපු එක කොටේ display වෙනවා. error string constant exceeds line. මොකක්ද? මෙන්න මෙතන මෙන්න මේ චූටි කැල්ලක් තියෙනවා ඒ හින්දා තමයි හිමුනේ. දැන් මොන රන් කරනවා මට එක දිගට values පහ වැටෙනවා 12 වැටෙනවා 12.5 කින් එක වැටෙනවා scientific notation එකෙන් මෙතෙන්ට එනකම් මේ ඒ අකුර වැටෙනවා රබිදු කියලා වැටෙනවා true කියලා වැටෙනවා. හරිද? මට මෙහෙම නෙමෙයි ඕනේ 15ටනේ. මොකද්ද මම කරන්නේ මේ right command එකකට දාගන්නවා ln ඊළඟ line එකට යන්න කියලා දාගන්නවා. මම ගියසතිය බොහොම පැහැදිලිව කතා කරා කොහොමද ඊළඟ line එකට යන්නේ කොහොමද spaces කියන්නේ වචන අතරේ කොහොමද this line එකක් තියාගන්නේ හැමදේම කතා කරා. හරි? YouTube එකෙන් ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. මම වීඩියෝ එක අප්ලෝඩ් කරලා ඉතින්. හරි? මෙහෙම දාලා රන් කරපුවාම දැන් ඔයාලට පැහැදිලිව පේන output පහ මොනවා ඩිස්ප්ලේ කරපුවද? මෙන්න මේ values පහ ඩිස්ප්ලේ කරපුවා. බලන්න. හරි? ඒ අකුරෙන් ඒකේ value එක ඩිස්ප්ලේ කරලා තියෙනවා මෙන්න 12. මෙන්න 12.5 ඩිස්ප්ලේ කරලා තියෙන හැටි මම මේ scientific notation එක කොහොමද හැදෙන්නේ කියලා ඉවරලා ගිසතියේ කතා කරා. ඊට පස්සේ මෙන්න ඒ අකුර තියෙන C variable එක ඩිස්ප්ලේ වෙලා තියෙනවා මෙන්න මේ විදිහට. රවිදු කෙනෙක් ඩිස්ප්ලේ වෙලා තියෙනවා මේ විදිහට. true කෙනෙක් ඩිස්ප්ලේ වෙලා තියෙනවා. හරිද වැඩේ? ඔන්න විචල්්‍ය වෙන්නේවත් හරි. දැන් හිතන්නකෝ විචල්්‍ය පෙන්වනවා වෙනුවට අපි දැම්මොත් මෙහෙම එකක්. හරි. අපි දැම්මොත් එහෙම විචල්්‍ය දෙක එකතුවක් පෙන්වන්න කියලා. මං ගියසතිය කිව්වා right command එකෙන් අපිට මොනව කරන්න පුළුවන් කියලාද? ගණන් හදා ගන්න පුළුවන් කියලා. පහ එකතු කිරීම දෙක කියන එකට එයා ඩිස්ප්ලේ අවුට්පුට් එකක් දෙනවා කියයි කියලාද? 7යි කියලා. එහෙනම් හිතන්නකෝ මං extra assignment operator එක දාලා ඉවරලා 5ක් දාලා white assignment operator එක දාලා ඉවරලා 2ක් දාලා. හරි දැන් මේ නිකන් මේ කෝඩ් කෑලි ලියන්නේ. හරිද? ඊළඟ පෙළියේ right command එකක් ලියලා ඉවරලා ඒක ඇතුළට x + y කියලා ලිව්වොත් මොකක් ඩිස්ප්ලේ වෙනවද? ඩිස්ප්ලේ වෙනවා මට ආයෙ පාරක් 7යි. හරි. ලියන්න මෙන්න මේක පට්ට වැදගත් ෆැක්ට් එකක්. ලියන්න naming variables. විචල්්‍ය නාමකරණය. ප්‍රශ්න අහන තැනක් ලියන්න. විචල්්‍ය නාමකරණය. naming variables. විචල්්‍ය නාමකරණය. විචල්්‍යයකට නම දාන්න බෑ අපිට කැමති විදිහට. මං ඉස්සෙල්ලා A B C D E කියලා විචල්්‍ය ටිකක් හදාගත්තානේ. එක අකුරනේ මේගොල්ලන්ට තියෙන්නේ. ඊට පස්සේ එක්කෙනෙක් ඉන්ටිජර් එකක් කිව්වා. අනිත් එක්කෙනා රියල් එකක් කියලා කිව්වා. අනිත් එක්කෙනා කැරක්ටර් එකක් කියලා කිව්වා. අනිත් එක්කෙනා ස්ට්‍රින්ග් එකක් කියලා කිව්වා. ඊට ගන්න අනිත් එක්කෙනා බූලියන් එකක් කියලා කිව්වා. ඔයාට ඕන නම් දාන්න බෑ මේකට. හරිද? A B C D කියලා දැම්මට ඔයාට ඕන නම් දාන්න බෑ. ඒකට සීමා මායිම් තියෙනවා. දැන් මෙතන අපි තනි අකුරේ නම් දාපු හින්දා ප්‍රශ්නයක් වුණේ නැහැ. හැබැයි හිතන්නකෝ ඔයා variable එකක් හදන්න හදනවා. ඔයා හදන්න හදනවා variable එකක් if කියලා variable එකක්. if කියලා integer variable එකක් හදන්න හදනවා. අවස්ථාව. හරිද? මෙහෙම variable හදන්න බෑ ළමයි. ඇයි මේ if කියන වචනේ මේ භාෂාවේ වෙන වැඩකට පාවිච්චි කරන වචනයක්. දැන් කොටින්ම කිව්වොත් එහෙම right command එක අපි වෙන එකකට පාවිච්චි කරන command එකක් නේ. මම right කියලා real variable එකක් හදන්න හදුවොත් එහෙම කම්පියුටර් කියනවා දැන් ඔයා මේක මේ right කියලා නම දාගත්තට පස්සේ මම කොහොමද right command එකයි ඔයාගේ variable එකයි වෙන් කරලා අඳුරගන්නේ? ඔයා right කියලා ලියපුවම මම දන්නේ කොහොමද variable එකට එන්න කිව්වද නැත්නම් command එකට එන්න කිව්වද කියලා. මම confuse වෙනවනේ. එහෙම නිසා ඔයාට right කියලා නම දාලා variable හදන්න දෙන්න බෑ. if කියලා නම දාලා variable හදන්න දෙන්න බෑ. ඔයා හදනවා නම් මම කියන විදිහට හදන්න කියලා කම්පියුටර් එකට කිව්වා. අන්න එහෙම කියන ඒ නීති සෙට් එකට තමයි කියන විචල්්‍ය නාමකරණය නීති. විචල්්‍ය වලට නම් දාපුවම වැරදෙන විදි නෙමෙයි මම කතා කරන්න හදන්නේ. එහෙම කතා කරොත් එimhe අනන්ත ප්‍රමාණයක් වැරදෙන විදි තියෙනවනේ. මම කතා කරන්න හදන්නේ විචල්්‍යයකට නමක් දාන හරි විදිහ. එතකොට හරි විදිහට නැති ඒවා ඔයාලට පුළුවන් වෙන්නේ වෙන් කරලා අඳුර ගන්න. එතකොට ඔයාලට ඇප්ලිකේෂන් අනන්තයක් නැහැ. එක ගානෙන් දෙකකින් වැඩේ කොට. තේරුණා? තියරි එකක් ඉගෙන ගැනීමේ තියෙන වටිනාකම. තමන් පේපර් එකක් අප්‍රෝච් කරන්න යන්නේ තියරි ඉගෙනගෙන නෙමෙයි නක්. වහාම තමන්ගේ ක්‍රමය වෙනස් කරන්න. මොකද්ද කරන්න ඕනේ? තියරි එක හරියට ඉගෙන ගන්න. naming variables විචල්්‍ය වලට නම දාන්නේ කොහොමද කියලා හරියට ඉගෙන ගන්න. එතකොට ඔයාලට තේරෙනවා හරියට නම දාලා නැති විචල්්‍ය මොනවද? කොතනද තියෙන්නේ වැරදි? which of the following variables are not true? the which of the following variable names are not true? පහත සඳහන් විචල්්‍ය නාම වලින් නිවැරදි නොවන්නේ මොනවාද කියලා අහපුවාම ඔයා දන්නවා right මේක වැරදි. මේක වැරදි. ඇයි ඒ? හරිය ඒවා ටික කොහොමද කියලා ඔයා දන්න නිසා. හරි? එකක් තමයි මේවට තියෙන්න පුළුවන් can contain only බලන්නකෝ තියෙන්න පුළුවන් જાති තුනයි විචල්්‍ය නාමයක් ඇතුලේ. හරි? letters තියෙන්න පුළුවන්, digits තියෙන්න පුළුවන්, underscore තියෙන්න පුළුවන්.
letters කියන්නේ capital A ඉඳන් capital Z වෙනක නොයි simple A ඉඳන් simple Z වෙනක නොයි. digits කියන්නේ 0.9 දක්වා ඒවා. underscore කියන්නේ අර Instagram එකේ tag එකට දාන්න වල යටින් යටි ඉර කියන්නේ අන්නේ. හරි? පැවතිය හැක්කේ මොනවා විතරයිද? මෙන්න මේ තුන පමණ. ඔන්න විචල්්‍ය නාම දාන එකේ පළවෙනි නීතිය. පළවෙනි නීතිය කියපුවාම තියෙන්න පුළුවන් මොනවද කියලා. ඔයාලට ඒකෙන් මොලේ තියෙනවා නම් තේරෙන්න ඕනේ. හරි තියෙන්න පුළුවන් අකුරුයි අංකයි මේ අන්ඩර්ස්කෝර්ස් විතරයි නක් වෙන මොකුත් තියෙන්න බෑ කියලා. තේරෙනවද? right. ඒකෙම අනිත් පැත්ත මම කියනවා any other characters cannot be used. හරි වෙනත් කිසිදු සංකේතයක් භාවිතා කළ නොහැක. දැන් ප්‍රශ්නකට අප්‍රෝච් කරන්නේ කොහොමද? වෙනත් කිසිදු සංකේත ලෝකේ තියෙන ඒවා ඔක්කොම මතක තියාගන්න අපිට පුළුවන්ද? බෑනේ. තියෙන්න පුළුවන් ටික මතක තියාගන්නවා. මෙව්ව තිබ්බොත් හරි වෙන මොකක් හරි එකක් තිබ්බොත් වැරදි කියලා. මොනවද වෙනත් කිසිදු සංකේත? ඔන්න දැන් කතන්දරේ. අදර් කැරක්ටර්ස් මොනවද? at sign එක. උදාහරණ මේක ලියන්නවත් ඕනේ නැහැ. hashtag එක, exclamation mark, plus එක. හරි. මේ කමා එක dot එක ඔය ඔක්කොම අපි මේ හැමතැනම කමා දාන්න නැතුවෙමු. dot එක මේවා. හරි. මේ කිසි දෙයක් තියෙන්න බෑ. තව මොකක්ද විශේෂයෙන් මතක් කරොත් එහෙම space තියෙන්නත් බෑ. ඇයි? දැන් හිතන්නකෝ variable name එකක් හදනවා length කියලා. මැද්දට ස්පේස් එකක් තියලා ලියනවා 1 කියලා. එහෙම පුළුවන්ද? එහෙම බෑ. ඇයි? මෙතනත් මේ කැරක්ටර් එකක් තියෙනවා. අපිට පේන්නේ නැති උනා. මේ කැරක්ටර් එක අර කියන තුනේ තියනවද දාලාද? ලෙටර් එකකුත් නෙමෙයි, යා ඩිජිට් එකකුත් නෙමෙයි, අන්ඩර්ස්කෝර් එකකුත් නෙමෙයි. ස්පේස් එක කියන්නේ ස්පෙෂල් කැරක්ටර්. එයා තියෙන්න බෑ නිසා වචන නැති. හරි? වෙනත් කිසිදු කැරක්ටර් එකක් තියෙන්න බෑ කියලා අපි කියපු නිසා. ස්පේස් එකක් වගේ තියාගන්න ඕනේ තැනට දාන්න තමයි හදලා තියෙන්නේ මොකද්ද? අර අන්ඩර්ස්කෝර් එක හදලා. හරි. ලියන්න පළවෙනි නීතිය naming variables කියලා දාලා පළවෙනි නීතිය ලියන්න variable names can only contain කියලා මේ තුන ලියන්න letters digits and underscores විචල්්‍ය නාම තුල පැවතිය හැක්කේ letters digits underscore නැත්නම් අකුරු ඉලක්කම් සහ underscore පමණි. සිංහලෙන් ලිව්වොත් මේ තියෙන්නේ අකුරු හරිද මේ තියෙන ඉලක්කම් සහ මේකට යටි ඉරි කියලා ලියන්නකොන්නේ. පට්ට සිංහලෙන් ලියා ගන්න ඕන. හරි. යටි ඉරි පමණි. අන්ඩර්ස්කෝර් කියන වචනේ තියාගන්න කොහොමද? ටෙක්නිකල් වර්ඩ් යන්නේ ඒක. ඒකටම මේ ළමයි මේ නීති දෙකක් නෙමෙයි එකම නීතිය දෙකක්ද මේ තියෙන්නේ. මේ ටික විතරයි නම් පාවිච්චි කරන්න පුළුවන් වෙන මොකුත් පාවිච්චි කරන්න බෑ කියන්නේ. ඉතින් ඒක ඕන වෙනකොට තේරෙන්න එපයි. any other special characters cannot be used. වෙනත් කිසිදු විශේෂ සංකේතයක් භාවිත කළ නොහැක. විශේෂ සංකේත කීපයක් ලියා ගන්න. විශේෂයෙන්ම මේ මොකක් ලියා ගන්නද? ස්පේස් එක ලියා ගන්න. ඔයාලට අමතක වෙනවා. වචන අතර ස්පේස් තියෙන්න බෑ. ස්පේස් එක කියන්නේ විශේෂ කරක්ටර් එකක්. කම්පියුටර් එකේ කීබෝඩ් එකේ තියෙන විශේෂ ස්පේස් කී එක ලොකුයි කියන්නේ එයා අමුතු කෙනෙක් නෙමෙයි. එයා ලේසියෙන් තියන්න පුළුවන් වෙන තමයි තඩි ස්පේස් එකක් තියලා තියෙන්නේ. නැත්නම් චූටි කී එකක් තියෙන්නේ ස්පේස් එකක්. තේරෙනවද කියන්නේ? කී එක ලොකු වුණා කියලා. එයා වෙනම එකක් කියලා සලකන්න බෑ. එයා සාමාන්‍ය මේගොල්ලෝ වගේ කරක්ටර් එකක්. අපිට පේන්නේ නැති කරක්ටර් එකක්. කිස් අවකාශයක් තමයි ස්පේස් එකක් කියන්නේ කරක්ටර් එකක්. ASCII කෝඩ් එක කියලා දන්න කෙනෙකුට මෙයාගේ මෙයාලගේ වෙනසක් නැහැ හරිද? දෙවෙනි එක තමයි මේ තියෙන්න පුළුවන් මොනවද තියෙන්න බැරි මොනවද කියලා කිව්වනේ. cannot be started with a digit. variable name එකක් ඉලක්කමකින් ආරම්භ විය නොහැක. අපි කිව්වා තියෙන්න පුළුවන් જાති තුන මොනවද? letters තියෙන්න පුළුවන් කිව්වා. digits තියෙන්න පුළුවන් කිව්වා. underscore තියෙන්න පුළුවන් කියලා කිව්වා. දැන් කියනවා තුනම තියෙන්න පුළුවන් තමයි. හැබැයි මොනවද? digit වලින් පටන් ගන්න බෑ කියලා. එහෙනම් දැන් ඔයාලට තේරෙන්න ඕන obvious fact එකක් තමයි මොන වගේද variable name එක පටන් ගන්න පුළුවන්. එක්ක letter එකකින් පටන් ගත්ත හැකි, එක්ක underscore එකකින් පටන් ගත්ත හැකි. මේක තමයි නීතිය. digit වලින් පටන් ගන්න බෑ. ඉලක්කමකින් ආරම්භ වෙ නොහැක. මේ නීතියටම දාලා අනිත් පැත්ත මොකද්ද? should be started with a letter or an underscore. හරි. අකුරකින් හෝ
යටිරකින් ආරම්භ විය යුතුය. ඊට පස්සේ තුන්වෙනි නීතිය තමයි ඔන්න මම අර කලින්ම කියපු එක මොකද්ද? තුන්වෙනි නීතිය තමයි reserved words cannot be used. හරි. යන්න right. ලියන්නකො සිංහලෙන් ඇවිරුණු පද භාවිතා කළ නොහැක ඇවිරුණු පද භාවිතා කළ නොහැක. හතරවෙනි එක මේවට ඕන තරම් දිග වෙන්න පුළුවන්. variable names වලට ඕන තරම් දිග වෙන්න පුළුවන්. ඕන තරම් හරි වෙන්න පුළුවන්. පස්වෙනි එක Pascal is not case sensitive. හරි අපි සිංහලෙන් ලියනවා මේක හරි ෂෝක් කරද? capital simple අකුරු සඳහා හරි සංවේදී නොවේ. මොකද්ද මේ කියන කෙල්මල්? මොකද්ද මේ කියන්නේ? a කියලා variable එකක් හදුවොත් integer කියලා ඔයාට ආපහු simple a කියලා variable එකක් හදන්න පුළුවන්ද real විදිහට? හදන්න බෑ. අයියේ කම්පියුටර් එකට මේ capital A අකුරයි simple a අකුරයි වෙනසක් තේරෙන්නේ නැතුව යන හින්දා. හරිද? එයාට simple a අකුරත් පේන්නේ capital වගේ. capital A අකුරත් පේන්නේ simple වගේ. තේරුණාද වැඩි? Pascal වගේ භාෂාවලදී එයා capital simple සංවේදී නැහැ. හරිද? case sensitive නේ. Python භාෂාවේදී ඔයාලට පුළුවන් a කියලා capital අකුරක් දාලා 5 මතක තියාගන්න පුළුවන්. a කියලා simple අකුරක් දාලා 10 මතක තියාගන්න පුළුවන්. දෙන්න වෙන වෙනම කතා කරපුවම වෙන වෙනම language එකෙන් ඔයාලට ගත්තත්. තේරුණාද වැඩි? මේ ඔක්කොම ටික දාන්න Pascal space වලට sensitive නෑ නේද කියලා අහනවා. ඔක්කොට කතා කරනකොට ප්‍රශ්නයක්. space වලට එයා sensitive නෑ. enter command එකට sensitive නෑ. එයා tab එකට sensitive නෑ. කොටින්ම කිව්වොත් white spaces කිසිම දෙයකට එයා sensitive නෑ. Python වගේ language එකක් ගත්තාම සම්පූර්ණ white spaces වලින් තමයි යන්නේ වැඩි. indentation. හරි? Python කියන language එකේදී අපි if කියලා දාලා ඉවරලා ලියනේව ලියන්න ඕනේ මෙන්න මෙතන නම් space එකක් තියලා ලියන්න ඕනේ. මෙහෙම colon එකක් දාන්න තියෙනවා මේ හරිනේ. දැන් ඒවා මෙහෙම ඉඳපන්. මෙන්න මේ indentation එකෙන් තමයි අඳුරගන්නේ මේ if එකේ අදාළ කරුණු ටික තමයි මේ ලියලා තියෙන්නේ. හරි. ඕන්න ඇත්තට හරිද? right. සමහර languages තියෙනවා white spaces වලට sensitive languages. හරි. ඒක තමයි මේ කියන බහුතරයක් languages space වලට sensitive නැහැ. හරි. constants. ඊළඟ මාතෘකාව. ඊළඟ මාතෘකාව. නියත. මොනවාද? විචල්‍යයක් කියලා කියන්නේ අපි කම්පියුටර් එකට කියනවා ඔයාගේ මෙමරි එකේ මට ඉඩක් දෙන්න. හරි? එතකොට මොකද්ද? මම ඒකට variable එකක් දාලා මතක තියාගන්නම් value එකක්. මට ඒක ආපහු දෙන්න ඕන වෙලාවට මම display කරන්නම් මම එකතු කරන්නම් මම අන්න එහෙම කතන්දරන්නේ variables කියන්නේ. හරිද? නියත කියලා කියන්නේ හරිද? නියත හදන්න අපි වෙනම section එකක් හදා ගන්නවා. const variable section එකට උඩින් හදාගත්ත කියන්නේ යටනුත් හදුවා ඒක ඕන. එක්කම හැම පුළුවන්. නැත්තම් මේ variable හදලා ඊට පස්සේ constants හදලා ඊට පස්සේ begin වෙන්න පුළුවන් program එක. කොහොමද පුළුවන්. හරි. කැමති විදියක් හරි. අපි පළවෙනි විදිය ගමු. හරි මම කියන්නේ constants හදන්න වෙනම set එකක් ඕනේ. මෙන්න මේ constant and variable කියන section එක මැද තමයි constants හදන්නේ. හරි ලේසි. මේ අපි නිකන් x කියලා ගමුකෝ variable එක. හරි. colon එකක් දැම්මා. sorry colon දාන්න නැහැ නිකම්ම සමාන කිරීමක් දාන්න. මෙන්න බලන්න එයාගේ assignment operator එක වෙනස්. හරි. දානවා 22 බෙදීම 7 කියලා. මෙයාගේ ඕන වෙන අපිට වෘත්ත වල අනම්මනම් වල get solution. හරි. right. ඔන්න දාන්න. කෙලින්ම මොකද්ද පාවිච්චි කරේ මෙතනට? සමාන කිරීම පමණි. constants වලට values assign ගන්න පාවිච්චි කරන්නේ සමාන කිරීම විතරයි. සාමාන්‍යයෙන් අපි assignment operator විදිහට පාවිච්චි කරේ colon and equal mark නේ. මෙතන දාන්න equal mark එක විතරයි. දැන් මෙතනින් එහාට මේ x කියන එකාගේ value එක පල්ලෙහින් වෙනස් කරන්න බෑ කිසිම තැනක. මම කිව්වොත් x ට assign කරන්න කියලා වෙන මොකක් හරි. ඌ කියනවා එහෙම කරන්න බෑ constant එක. එයා වෙනස් කරන්න බෑ. තේරුණාද? right. අන්න එහෙම variable එකක් වගේමයි. හැබැයි program එකේ අතරමැදදී වෙනස් කරන්න බැරි වෙන්න හදාගන්න location එකට අපි කියනවා මොකක් කියලාද? constant එකක් කියලා Pascal පාඩ. අපි හදලා බලමු. right. හදනවා මං
අලුතෙන් සෙට් එකක් variable එක වචන නැතුව ගියා හින්දා මම ආයෙ ලියන්නම්. මෙතනින් ලියනවා x ගේ value එක s2 බෙදීම 7යි. semicolon එක දාන්න ඕනෙත් නෑ අයියේ මේ සෙට් එකක් නේ. මං හිතන්නේ ඕනේ නෑ. සෙට් එකක් නේ. සෙට් එකක තියෙන අවසාන උපදේශ පළවෙනි උපදේශ මෙයානේ දෙන්නම. මෙතෙන්ට semicolon එකක් ඕන වෙන්නේ නෑ. හරිද? right. මෙතෙන්ට semicolon එකක් ඕන වෙන්නේ නෑ. මේ දාලා නෑනේ මේ. පේනවද? අවසාන උපදේශ මොකක් හරි සෙට් එකකට දාලා අවසාන උපදේශෙට semicolon එක දාන්න ඕනේ. අපි කෝකටත් හැම එකටම දාමු. හරි කෝකටත් නැත්නම් නේ. හරි. ඊට පස්සේ දැන් නිකන් හිතන්නකෝ අපි මෙහෙම හිතනවා. මොකද්ද? මේ තියෙන්නේ 5 ගේ value එක. අපි ගන්නවා a කියලා integer value එකක් මොකක් තියාගන්නද? වෘත්තයක අරය තියාගන්න. අපි කරන වැඩේ මෙන්න මෙතෙන්ට begin කියලා දාලා extra value එකක් assign කරනවා. x කියන්නේ 5යි. අපි display කරන්න කියනවා right command එකකින්. හරි? මොකක් කියලාද? x දෙමෙ මෙතෙන්ට දාන්න ඕනේ වෙන variable name එකක්. හරි? y. අපි දානවා 2 into x into y 2 5 අර වෘත්තේ මොකද්ද circumference display කරනවා. හරි අවුලක් වෙනවා. unknown identifier y අයියේ අපි y කියලා එකක් හැදුවේ නෑනේ. දැන් හරි. මේ තියෙන්නේ value එක. මොකද්ද මේ තියෙන්නේ? 31.4 කියන එක තමයි මේ තියෙන්නේ. මේ 31.428.571 කියන්නේ මේ 10 පළවෙනි බලය කියලා තියෙන්නේ. හරි. ඉතින් ඔන්න ඔහොමයි මේ සීන් එක. හරි ඔහොමයි සීන් එක. මම හිතන්නේ constants වල මොකද්ද භාවිතය වලට පැහැදිලිව තේරෙන්නේ නැති. හරි. constants වල භාවිතය පැහැදිලිව තේරෙන්නේ නැති. හරි. constants කියලා note එක දාන්න. දාලා ඉවර මේක ලියන්න ටක් ගන්න. හරි. variables constants. දැන් එදා මෙන්න මේ කොටසෙන් පටන් ගත්ත එක මම අද අරගෙන ගියා variable section එක constant section එක ඔය ඔක්කොමත් එක්ක ඉස්සරහට. තව චුට්ටි කතන්දරයක් තියෙන චූටි කතන්දරයක් තියෙන තව program එකකට නමක් දාන හැටිත් මම කියලා දෙන්නම්. හරිද? program එකකට නමක් දාන හැටිත් මම කියලා දෙන්නම්. ඔයාලට පුළුවන් මේ sectors ඔක්කොටම උඩින් නමක් දෙනවා program කියලා. program space එකක් තියලා ඔයාලට පුළුවන් මේ program එකට ඔයා කැමති නමක් දාන්න. හරිද? අපි දානවා free day 2. මෙන්න මේ නම දානකොටත් මොකක් පාවිච්චි කරන්න ඕනද? විචල්්‍ය නාමකරණයට පාවිච්චි කරපු නීති පාවිච්චි කරන්න. ඒ කියන්නේ ඔයාලට මේ second free day කියලා දාන්න පුළුවන්ද? second free day කී පටන් මොකක් හින්දාද? integer එකකින් හින්දා. හරිද? දානවා නම් අර අතර තියෙන නීති වලට අනුකූලව දාන්න ඕනේ. free day space 2 කියලා ප්‍රෝග්‍රෑම් එකකට නමක් දාන්න. අයියේ අතර මැද ස්පෙෂල් dash එකක් දාන්න පුළුවන්ද? බෑ දාන්න. අයියේ. හරි ස්පෙෂල් කනෙක්ට් එකක්. හරි? මං හිතන්නේ තේරෙනවා. මෙන්න free අපි මෙතන තව pascal කියලා ලියමු. හරි? මේ camel case එකක් කියලා දන්නවද? පටන් ගන්න හැම වචනෙම පළවෙනි අකුර කැපිටල් අකුරක් බවට පත් කරනවට තමයි camel case කියලා කියන්නේ. ඔටෝ වගේ පිටේ මොල්ලි වගේ. හරිද මේ? මෙහෙම තියෙනවා. ඔතනින් ඉස්සෙනවා එක මෙතනින් ඉස්සෙනවා එක අන්න එහෙම. free pascal day 2 එක්ක මෙහෙම තමයි අපි සාමාන්‍යයෙන් විචල්්‍ය නාමකරණය කරන්නේ. මේක ඇවිල්ලා කන්වෙන්ෂන් එකක්. හරිද? දැන් නම් ඉන්න ඕන කාරණා නෙමෙයි මේවා. ඒකන් අර අපි කියන්නේ programmers ලගේ අතර තියෙන good practices කියන්නේ එක්ක මෙහෙම දාන්න පුළුවන් variable names නැත්නම් Tamanට ආස නැත්නම් මේ වැඩේට මෙහෙම දැම්මා pascal I underscore එකක් දැම්මා a2. හරි කොහොමත් පුළුවන් variable names දාන්න. සාමාන්‍යයෙන් ඔය දෙකෙන් එක විදිහකට තමයි variable names දානකොට දාන්නේ. එක්ක ඔය underscore දානවා. එහෙම නැත්නම් camel case එකෙන් දානවා. මේ හැම වචනෙම පළවෙනි අකුර capital කරලා. එතකොටත් ඔයාලට වචන අඳුර ගන්න පුළුවන් වෙන් කරලා. හරිද? underscore දාපුවම වචන අඳුර ගන්න පුළුවන් වෙන් කරලා. හරි. අක්කල මේ program එක ලියන්න constants කියලා ලියලා. constant කියන්නේ වෙනස් නොවන variable එකක් සරලව. ඊට වැඩි තේරෙන්නේ දැන් නැහැ. ඔන්න ඔහොමයි Pascal. අද අපි කතා කරා variables ගැන සහ constants ගැන program එකකට නමක් දාන්න හැටි ගැන කතා කරා. හරි. පට්ටම ගැඹුරු සංකල්ප ටික අද දවසේ තමයි කතා කරේ. ඊළඟට කතා කරන හැම if condition එකක්ටම while loop එකකටම හැම array එකකටම මේ අදාළ වෙනවා මේ දේවල්. මේවා එකිනෙකට සම්බන්ධයි. ඉතින් අදට ඉවරයි. ඊළඟ දවසේ අපි කතා කරනවා මොනවා ගැනද? arrays ගැන කතා කරනවා. ඊට පස්සේ input ගන්න හැටි ගැන කතා කරනවා. පට්ට වැදගත්. දැන් අපි variable එකට අපේ values දෙමු 22 පැති මතකේ. user එකෙන් ඉල්ලගෙන ඔයා කැමති values ටිකක් දෙන්නකො මම ඒකට අදාළව ගණනය කිරීමක් කරලා දෙන්න කියලා. එහෙම කරන්න ඉගෙන ගත්තේ නෑනේ. අන්න ඒක ඊළඟ දවසේ ඉගෙන ගන්නවා. keyboard input එකක්. දැන් අපි කතා කරා ගිසතියේ standard output device එක තමයි screen එක කියලා. ඒ වගේ computer එකේ standard input device එක තමයි keyboard එක. අන්න keyboard එකෙන් කොහොමද input එකක් අරගෙන screen එකේ කොහොමද යාට ආපහු display කරන්නේ. දැන් අපි මේ තනියෙන් අපේ program එකක් කරන් අපිම ආතල්ලයක් ගත්තනේ කරේ. ඊළඟ දවසේ කතා කරනවා මම කොහොමද වෙන කෙනෙක්ගෙන් අගයක් ඉල්ලගෙන variable එකට එයාට ඕනේ වෘත්තවල මොකක් හොයලා දෙන්නද? circumference එක හොයලා දෙන්නේ.